මගේ කලින් තිබුණු ඩ්‍රයිවිං ලයිසන් එක ඉතාමත් අපහැදිලි තත්ත්වයේ තිබුණ නිසා මම ළඟදී මගේ ඩ්‍රයිවිං ලයිසන් එක අලුත් කරගත්තා. ඉතින් මේ තියෙනවා අලුතෙන් ගත්ත ඩ්‍රයිවිං ලයිසන් එක. කලින් මම දැනගෙන හිටියේ නෑ මේ ක්‍රියාවලිය කොහොමද වෙන්නේ කියලා හරියට. අලුතින් ඩ්‍රයිවිං ලයිසන් එකක් ලබා ගැනීමට හෝ තියෙන රියදුරු බලපත්‍රය අලුත් කර ගැනීමට හිතාගෙන ඉන්න ඔයාලට වැදගත් වෙයි කියලා ඉතින් මම හිතුවා මේ වීඩියෝ එක කරන්න. ඉතින් අලුතින් ඩ්‍රයිවිං ලයිසන් එකක් ලබා ගැනීමට හෝ තියෙන ඩ්‍රයිවිං ලයිසන් එක අලුත් කර ගැනීමට යනවා නම් පළමුව මෙඩිකල් ටෙස්ට් එකකින් පාස් වෙනවා. මේ සඳහා නුවරගොඩ තියෙන නැෂනල් ට්‍රාන්ස්පෝර්ට් මෙඩිකල් ඉන්ස්ටිටියුට් එහෙම නැත්නම් ජාතික ප්‍රවාහන වෛද්‍ය ආයතනයකට යා යුතුයි. මේ ඔබ බස් එකක යනවා නම් කොබේ 130ට බස් එක අරගෙන නුවරගොඩ ගුවන් පාරම පහුවන ගමන් පහින්න. පාරේ අනිත් පැත්තේ තියෙනවා විපාඩ බිල්ඩින් එකක්. මෙතනට යනවා. ඉඳපතා විශාල කිරිසක් නුවර ස්ථානයේ පැමිණෙන නිසා දේ හයමාන ස්ථානයට යනවා නම් හොඳයි. මම යද්දී හතර මාර්ග කරුණා මෙතනට මට හම් වෙන නම්බර් එක 153. ඒක කලින් කියදී වඩා කලින් වැඩි කරගෙන මට ගෙදර එන්න පුළුවන්. ඉතින් ඔබ මේ ස්ථානයට යන විට ඔබගේ ජාතික හැඳින්වීම පත්‍රය දැන් තිබුණ ඩ්‍රයිවිං ලයිසන් එක ඒ වගේම උපැන්න සහතිකයේ ඔරිජිනල් කොපි එකක් අරන් යනවා නම් පොලිමේ ඉඳලා පස්සේ උදේ 8:00 9:00 අතර වගේ වෙලාවකට කට්ටිය ඇතුළට ගන්නවා. මුලින්ම ඔබේ උස සහ බර පරීක්ෂා කරලා ඔබට නම්බර් එකක් දෙනවා. ඊට පස්සේ මේ ෆෝම් එක ෆිල් කරලා ෆෝම් එකේ තියෙන නම්බර් එක පිළිවෙලට නැවතත් පොලිමේ ඉන්නවා. ඊට පස්සේ 10 දෙනා බැගින් මේ ශාලාව ඇතුළට ගන්නවා. ඇතුළට ගත්තට පස්සේ ඊට පස්සේ ඔබගේ ඡායාරූපයක් ගන්නවා. මේකට නැවත පොලිමක් තියෙනවා. පොලිමේ වයිද ගත්තන් පස්සේ ඔයාගේ ෆොටෝ එකක් අරගෙන ඊට පස්සේ ඔයාගේ විස්තර කම්පියුටර් එකට ඒගොල්ලෝ ඇතුළත් කරගන්නවා. මෙහිදී ඔවුන්ට වර්ධින අවස්ථා තියෙන්න පුළුවන්. ඒ නිසා මේ ඇතුළත් කරලා තියෙන දත්ත නිවැරදිද කියලා ඔයා හොඳට පරීක්ෂා කරලා බලලා තහවුරු කරගන්න. ඊට පස්සේ ඔයා පේමන්ට් කවුන්ට් එක ගාවට ගිහිල්ලා රුපියල් 800ක් ගෙවලා රිසිට් එකක් ලබාගෙන ඉහළ මාලයට යනවා. ඔඩිටර්ට ගියාන් පස්සේ ඔයා එතන ශාලාවක් තියෙනවා ලොකු ශාලාවක්. ඒ ශාලාවේ ඉන්නවනම් ශාලාවේ හිටියම නම්බර් පිළිවෙලට කතා කරනවා. ඊට පස්සේ මේ ශාලාව හිටියට පස්සේ රූම් එකක් ඇතුළට ගන්නවා. ඊට පස්සේ දෙනා පැමිණ බැගින් අරගෙන ඔයාගේ ලේ පරීක්ෂා කරනවා. ඉතින් ඔයාගේ බ්ලඩ් ගෲප් එක එතකොට සීනි තියනවාද කියලා චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා නැවතත් ගිහිල්ලා අර ශාලාවේ රැඳී සිටිනවා. ඊට පස්සේ ශබ්ද විකාශන යන්ත්‍රයක් මගින් එනවුන්ස් කරලා නම්බර් එක කියනවා. එතකොට ඔයාගේ නම්බර් එක කිව්වන් පස්සේ ඔයා නැවත රූම් එකක් තියෙනවා. ඒ රූම් එකට යනවා 10 දෙනා පැමිණ ගමන ඒ රූම් එකට ගන්නවා. ඊට පස්සේ ඔයාගේ ප්‍රෙෂර් එක චෙක් කරනවා. ඇස් පරීක්ෂා කරනවා. ඊට පස්සේ ඔයාට ව්‍යායාම කීපයක් කිරීමට දෙනවා. කියන්නේ අත් දෙක උස්සන්න පාත් කරන්න, ඇඟිලි නමන්න, දිගාරින්න, කකුල් තයි කකුලින් හිට ගන්න කියනවා. ඔයාගේ ව්‍යායාම කීපයක් නොදෙනවා. ඉතින් ඔයා මේ හැම පරීක්ෂණයකින් සමත් වුණාට පස්සේ තමයි ඔයාට රිපෝට් එක දෙන්නේ. මෙඩිකල් රිපෝට් එක. පාස් ෆේල් එක. මෙන්න මේ වගේ රිපෝට් එකක් දෙනවා. ඉතින් මේ රිපෝට් එක දෙන්න ඔයා අර එක්සර්සයිස් කරලා ඉවරලා වෙලා නැවත ශාලාවට යනවා නම් ශාලාවට ගිහින් එද්දි ඒගොල්ලෝ කතා කරනවා නම්බර එක පිළිවෙලට. ඒකට ඔයාගේ නම්බර එක කිව්වම කතා කිව්වන් පස්සේ ඔයා ගිහිල්ලා ඔයාගේ මෙඩිකල් රිපෝට් එක ගන්නවා. මෙම ක්‍රියාවලිය සඳහා සාමාන්‍යයෙන් පැය 3ක් 4ක් වගේ කාලයක් ගත වෙනවා. ඔයා උදේ 6:00 වගේ වෙද්දී මෙතනට ගියොත් ඔයාට උදේ 10:00 වගේ වෙද්දී මෙඩිකල් රිපෝට් එක ඔයා අතර ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා වේරහැවට යනවා. වේරහැව තියෙන ආරම්භය එක. ඔයා බස් එකේ යනවා නම් 120 බස් එක මම හිතන්නේ. 120 බස් එක යන්න පුළුවන්. ඒක නුගේගොඩින් යනවා කියලා මම හරියටම ෂුවර් නෑ. ඔයාලා චෙක් කරලා බලන්න. ගිහිල්ලා ආරම්භය එකෙන් ආයෙ නම් ටෝකන් නම්බර එකක් ගන්නවා. ඊට පස්සේ ඔයා මෙතනින් ටෝකන් නම්බර එකක් ගන්නවා නම් ඒගොල්ලෝ නම්බර් පිළිවෙලට ඊට පස්සේ ඇතුළට ගන්නවා. පළමුව ඔයාගේ ඇඟිලි සලකුණු ස්කෑන් කරගන්නවා. ඊට පස්සේ ඔයාට වෙනත් කවුන්ටර් එකකින් ගිහිල්ලා print out එකක් අරන් එනවා. ඊට පස්සේ ඔයා ඒ print out එක අරන් ඇවිල්ලා ඔයාගේ ඇඟිලි සලකුණු පරීක්ෂා කරපු කවුන්ටර් එක ගාවට ගිහිල්ලා බාර දෙනවා. බාර දුන්නාට පස්සේ ඒගොල්ලෝ අදාළ දත් වර්ගයක් එන්ටර් කරලා
තවත් කවුන්ටර එකක් ගාවට යවනවා. ඒ කවුන්ටර එක ගාවට ගියාම ඔයාගේ රියදුරු බලපත්‍රයට අදාළ සියලුම විස්තර ඒගොල්ලෝ ස්කෑන් කරගන්නවා. ස්කෑන් කරගත්තන් පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ ටෝකන් නම්බර එකත් එක්ක අරන් ගිහිල්ලා පේමන්ට් කවුන්ටර් එකට ගිහිල්ලා ඔයාට අදාළ මුදල ගෙවලා රිසිට් එකක් ලබා ගන්නවා. ඔයාට ඕන නම් එක දවසින් මේක ලබා ගන්න පුළුවන් රියදුරු බලපත්‍රය, එහෙම නැත්නම් පසුව ලබා ගන්න පුළුවන්. මෙතන මේ RME එකේ වැඩේට එච්චර වෙලා කියන්නේ දෙයක් වගේ වෙලාගේ සම්පූර්ණ කටයුතු ඔක්කොම ඉවර කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා හිතනවා නම් මගේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා ලයික් එකක් දාන්න. අනිත් අයට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයගලන්ට බලන්න අවශ්‍යයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරන්න. ස්තුතියි.